Hello guys, ඉතින් welcome back to my YouTube channel. ඉතින් සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා guys අලුත් වීඩියෝ එකකට. අද අපි බලන්න යන්නේ guys GTA 5 එකේ තියෙන රත්රන් පාට ගහක්. රත්රන් පාට ගහක් බලන්න යන්නේ guys. මම ලොකේෂන් එක දාලා පෙන්නන්නම් guys ඔයාලට. හරියටම අපි යන්න ඕන guys මෙතන හයිවේ එක පැත්තෙන් මෙන්න මේ හරියට. හරියට මේ හරියට ගියා නම් හරි guys. මෙතන හරියට මෙතන ටනල් එකක් තියෙනවා guys. මං ඔයාලට කියන්න එතන ගියාම අපි තැනට යන් guys. තැනට යන්න කලින් ඒක බලන්න ඕන නම් guys රෑ වෙලා යන්න ඕන. දැන් වෙලාව 21යි. කියන්නේ රෑ වෙගෙන ඉන්නේ. අපි තැනට යන් guys. මං ඔයාලට පෙන්නන්නම් එතන. හොයාගන්න එහෙම මහ ලොකුට අමාරු නෑ guys. මං යන විදිහට බලාගෙන ගියා නම් යන්න ලේසි. ඉතින් වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, ෂෙයා පාරක් දාන්න, සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා උදව්වක් දෙන්න. වීඩියෝ ගැන මොකද දැන් හිතන්නේ කියලා කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඔයාලගේ අදහස් මට ගොඩක් වටිනවා. ඉතින් guys, ඔව් මං කිව්වේ මෙන්න මෙතන guys මේ තියෙන ටනල් එක පටන් ගන්න තැන හරියටම. ඉතින් අපි කන්ද පැත්තට දාන්න ඕන guys. ඒතර හොයාගන්න ලේසි ඔයාලට. මෙතන ටනල් එක පටන් ගන්න තැන guys. ඔයගොල්ලෝ මෙහෙම බැලුවත් පේනවා පොඩ්ඩක්. අපි ළඟට යන් guys. මෙතන හිටපු මෙතන කෝච්චි එනවා guys. වැදුනොත් චක බ්ලාස්ට් වෙනවා. ඒ හින්දා ටිකක් පරිස්සමෙන් යන්න ඕන guys. මේ පැත්තෙන් දාලා යන් උඩට. හරි guys, මේ කන්දෙන් එහා පැත්තේ තමයි මට මතක විදිහට තියෙන්නේ තැන. හරි guys, ඔයාලට පේනවා ඇති මේ තියෙන්නේ guys. Light off කරලා පෙන්නන්නම්. මේ තියෙන්නේ guys. මෙතන තමයි guys spot එක තියෙන්නේ, ගහ තියෙන්නේ. මේක තමයි guys ගහ. පේන දේ වලට සෑහෙන වෙනස්. අනිත් ගස් වලට වඩා සෑහෙන වෙනස් guys ඔයගොල්ලෝ පේනවා ඇති. හරි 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 හරි. අයියෝ අන්න නෑ නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති guys මේ ගහේ කඳත් මේ වෙලා තියෙන්නේ පාට වෙනස්. මැරෙයිද? ඌ හූ හූ. හරි guys, අපි කෝකටත් පේන් කියලා කියන පාස්වර්ඩ් එක ගහගෙන ඉමු. නැත්තම් guys අපිට නිකන් මැරෙන්න වෙන්නේ. හරි guys, ඔයගොල්ලන්ට පේනවා ඇති මං ආපහු එතනට යන්නම් guys. අනිත් ගස් වලට වඩා ඒ ගහ සෑහෙන වෙනස් guys. මං ඔයාලට දුරට ගිහින් ෆොටෝ එකක් අරන් පෙන්නන්නම් guys. හරි guys. Guys ඔයගොල්ලන්ට පේනවා ඇති සෑහෙන වෙනස් guys ඒ ගහ රත්රන් පාට පේනවා ඇති. ඉතින් ඒක තමයි guys මේ GTA 5 එකේ තියෙන රත්රන් පාට ගහ. මං දන්න තරමින් නම් මේ නෑ guys. දන්නවනම් කමෙන්ට් එකක් දාලා යන්න. මං වීඩියෝ එකක් කරන්නම් ඒ ගැන. ඔයගොල්ලන්ට ඊළඟට ඕන මොන වගේ වීඩියෝ එකක්ද කියලා කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා guys. Like එකක් එහෙම දාන්න. ඉතින් guys මේක තමයි GTA 5 එකේ තියෙන රත්රන් පාට ගහ. ඔයගොල්ලන්ට පේනවා ඇති ඒක සෑහෙන වෙනස් අනිත් ගස් වලට වඩා. ඉතින් guys video එක හොඳ නම් ලයික් එකක් දාන්න. අපි තව ටිකක් බලලා මම මේ වීඩියෝ එක නවත්තන්නම්. හරි guys, ඔයගොල්ලෝ ආයෙ සෙට් වෙනවනේ ඉතින්. වෙලාවට guys cheat code එක ගහලා හිටියේ නැත්තම් ඉවරයි. චීට් කෝඩ් එක ගහලා හිටපු ඉන්න හරි ගියා guys. හරි guys, අපි ආයෙත් උඩ පැත්තට යන්. මේකට guys off road bike එකක් තියෙන තරමට හොඳයි. නැත්තම් නම් යන්න අමාරුයි. හරි guys, video like එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. ඒ අමතක කරන්න එපා guys. මේක තමයි guys මං ඔයාලට පෙන්නන්නවා කියපු රත්රන් පාට ගහ. තව මොන වගේ වීඩියෝස් ද ඕනේ කියලා guys like මේ යටින් කමෙන්ට් එකක් දාලා යන්න.. ඔයාලට හොයාගන්න අමාරු නම් ගයිස් මං තව පාරක් ලොකේෂන් එක පෙන්නන්නම්. හරියටම ගයිස් මම මෙතන බහැලා ඉන්නම් ඉස්සෙල්ලා. බයි කියාට නෑනේ. හරියටම ගයිස් අතන පටන් ගන්නවා ටනල් එක. හරියටම ගයිස් මෙතනින් පටන් ගන්නවා ටනල් එක. මේ පටන් ගන්න ටනල් එක. මේ පැත්තෙන් එන පාර. මෙතන තමයි ගයිස් මෙතන යට තියෙන්නේ මේ ගහ. මේ තියෙන ගහ ගයිස් ඔයගොල්ලන්ට පේනවා ඇති. අනිත් ගස් වලට ඒක සෑහෙන හයිලයිට්. පේනවද ගයිස්? පේනවා ඇති කියලා හිතනවා ගයිස්. හරි ගයිස්, ඔය ගොඩ ආය යටට යන්. ලොකේෂන් එක ගයිස් හරියටම තියෙන්නේ මෙන්න මෙතන. මේ තියෙන ගයිස් මෙතන පැලිටෝ පැත්තට යද්දි තමයි තියෙන්නේ ගයිස්. එතන තමයි යන්න ඕනේ. හරියට මෙන්න මේ හරිය තමයි තියෙන්නේ ගයිස්. හරියට මෙන්න මේ හරියේ. මෙතන ටනල් එක පටන් ගන්න තැනින් තමයි තියෙන්නේ ගයිස්. ඔයගොල්ලන්ට පේනද මේ පාර නිකන් ටිකක් අඳුරු වෙලා වගේ තියෙනවා ඒ ටනල් එක. එතනින් තමයි උඩට එන්න ඕනේ ගයිස් අපි. ගණන් ගන්න එපා ගයිස්, මාත් දැක්ක පොඩි දෙයක්. ඒ භාග්‍යයක් වගේ දෙයක් ගයිස්. හරි ගයිස්, මේ තියෙන්නේ ඔයගොල්ලන්ට පේන මට තව ළඟටම ගිහින් පෙන්නන්නම් ගයිස්. ගහ මුල හරිය වුණත් ගයිස් පාට වෙනස් ඒකේ රත්තරන් පාට තියෙන්නේ. ඒකේ තැන ඉන්න බෑ ගයිස්, ලිස්සනවා. පේනවද ගයිස්? මේ තියෙන්නේ ගයිස් රත්තරන් පාට ගහ. ඒක ඔයාලට පේන නිසා ගයිස් සෑහෙන්න හයිලයිට් එක ගහ. අනිත් ගස් එක්ක බලද්දි. හරි ගයිස්, එළියට ගෙන එන්න ගයිස්. වීඩියෝ එක ලයික් එකක් කමෙන්ට් එකක් දාන්න, සබ්ස්ක්‍රයිබ් පාරක් දාන්න. අමතක කරන්න එපා යාළුවෙකුටත් බලන්න ෂෙයා කරන්න ගයිස්. මං තව ගේම් ගේන්න බලාපොරොත්තු වෙනවා ගයිස්. මොන වගේ ගේම්ද ඕනේ, මොන වගේ වීඩියෝද ඕනේ කියලා කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. එහෙනම් ගයිස් මං ගිහින් එන්නම්. ඊළඟට මං මිෂන් එක ගේන්නම් ගයිස්. මම එක දිගට මිෂන් ගේන්නේ නැත්තේ කම්මැලි හින්දා. එක දිගට මිෂන් බද්ද වලටත් කම්මැලි නේ ගයිස්. ඒ හින්දා, ඊළඟ වීඩියෝ එකෙන් මං මිෂන් එක ගේන්නම් ගයිස්. මේ තියෙන රත්තරන් පාට ගහ ගයිස්. මං පාරටත් ගිහින් පෙන්නන්නම් ගයිස් හරියටම. පාරට පොඩ්ඩක් පේනවා ගයිස්, හරියට පේන්නේ නැහැ. දැන් දැම්මොත් නම් මං ඉවරයි. වෙලාවට. හරි ගයිස්, මෙහෙම බැලුවාම මේ තියෙන ටනල් එක හරියටම මෙතන ටනල් එක පටන් ගන්න තැන මෙහෙම උඩ බැලුවාම ගයිස් අර තියෙන්නේ ෆෝන් එකෙන් සූම් කරලා පෙන්නන්නම් ගයිස් ඔයාලට මං. හරියට මේ තියෙන්නේ ගයිස් ඔයගොල්ලන්ට පේන ඇති ඒ ගහ හරියන් හයිලයිට් වෙලා තියෙන්නේ. මෙතන තමයි තියෙන්නේ ගයිස් ඒ ගහ. මේ පැත්තේ තියෙන්නේ ගයිස් ටනල් එක. ටනල් එක පටන් ගන්න තැන තමයි තියෙන්නේ ගයිස්. හරියට මෙතන උඩ ඔයාලට හොයාගන්න ලේසි. එහෙනම් ගයිස් මං අද මේ වීඩියෝ මෙතනින් නවත්තන්නම්. ගිහින් එන්නම්. ඊළඟට මොන වගේ වීඩියෝ එකක්ද ඕනේ, මිෂන් එකක්ද ඕනේ කියලා කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ලයික් එකක් කමෙන්ට් එකක් දාන්න අනිවාර්යෙන්. ලොකු උදව්වක් ඒක. ඉතින් ගයිස් මං ගිහින් එන්නම්. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් සෙට් වෙනකම් මං ගිහින් එන්නම් ගයිස්. බයි, පීස්..